කුරුඳු මිටිය අරගෙන කඩේට ගියාම කඩේ මුදලාලි උනත් කියන දෙයක් තමයි මේකේ බඩ පිරීලා නැහැ කියන්නේ. සතියක් හෝ දෙකක් ඇතුළත ඔබ කුරුඳු අස්වැන්න නෙළුවොත් ඔබගේ නිෂ්පාදනයේ මේ රසායන ද්‍රව්‍ය වල යම් යම් කොටස් අන්තර්ගත වෙලා තියෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔබේ නිෂ්පාදනයේට ලොකු බලපෑමක් එකකින් එන්න බොහෝ විට ඉඩකඩ තියෙනවා. ආයිබුවන් සුබ දවසක් කියලා පිළිගන්න ආදරණීය ඔබ සියලු දෙනාම quality cinnamon beyond tradition එහෙමත් නැත්නම් සම්ප්‍රදායෙන් ඔබට ගුණාත්මක කුරුඳු යන තේමාව යටතේ ඔබ වෙත ගෙන එනු ලබන වැඩසටහන් මාලාවේ දෙවන වැඩසටහන සමගයි ඔබ මේ එකතු වෙලා ඉන්නේ. මම ජේසිලොන් සිනමන් සමග ගියාන් අතපත්තු. එසේනම් රැඳී සිටින මේ වැඩසටහනේ අවසාන තප්පරයේ තෙක්. ඔබට මතක ඇති පහුගිය වැඩසටහනේදී අපි ඔබත් එක්ක සාකච්ඡා කළා ගුණාත්මක කුරුඳු නිෂ්පාදනයක් ඇති වැදගත්කම ගැන. ඒ වගේම ගුණාත්මක කුරුඳු නිෂ්පාදනයක් ඇයි අපි වෙළඳපොළට ඉදිරිපත් කරන්න ඕනේ කියන කාරණේ පිළිබඳව අපි පහුගිය වැඩසටහනේදී ඔබත් එක්ක සාකච්ඡා කළා. එම වැඩසටහනේම දිගුවක් ලෙස තමයි අපි අද වැඩසටහන ඔබ වෙත ගේන්න කටයුතු කරලා තියෙන්නේ. අද වැඩසටහනේදී අපි ඔබත් එක්ක සාකච්ඡා කරන්නේ ගුණාත්මක කුරුඳු නිෂ්පාදනයකදී සලකා බලන සාධක මොනවද කියන දේ පිළිබඳව මේ වෙළඳපොලේ අද වෙන විට මේ කුරුඳු නිෂ්පාදනයන්ට තියෙන ඉල්ලුම අඩු වෙන්න ඒ වගේම කුරුඳු වලට තියෙන මිල අඩු වෙන්න බලපාන සාධක මොනවද කියන දේ පිළිබඳව තමයි අද අපි ඔබත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මුලින්ම බැලුවොත් ගුණාත්මක කුරුඳු නිෂ්පාදනයකදී බලපාන සාධක මොනවද කියලා ඔබ දන්නවා ඇති අද වෙන විට ඔබ ඉතින් නිෂ්පාදනය කරන කුරුඳු මහා පරිමාණ ව්‍යාපාරිකයන් හරහා ලෝකයේ බොහෝ රටවලට අලෙවි වෙනවා. එහෙම අලෙවි වෙන අවස්ථාවන් වලදී ඒ ගැනුම්කරුවන් විසින් සලකා බලන ලබන සාධක කීපයක් තියෙනවා. ඒ මුල්ම සාධකය තමයි කුරුඳු වල පැහැය සහ දැකුම් කළු බව කියන්නේ. ඒකෙදි අපි කුරුඳු මිටිය අරගෙන කඩේට ගියාම කඩේ මුදලාලි උනත් කියන දෙයක් තමයි මේකේ බඩ පිරීලා නැහැ කියන්නේ. ඊළඟට කියනවා මේ කූර එක ගානට නැහැ. ඒ වගේම මේක ඇතුළට එක එක අපද්‍රව්‍ය එකතු වෙලා තියෙනවා කියන කාරණා. අන්න ඒ දේ තමයි අපි කුරුඳු වල බාහිර පෙනුම. එහෙම නැත්නම් දැකුම් කළු බව කියන දේ මගින් මනිනු ලබන්නේ. එහිදී ඔබට ඔබගේ කුරුඳු නිෂ්පාදනයේ ඔබ નિયમિત ආකාරයෙන් පිට පොත්ත සූරලා කුරුඳු නිෂ්පාදනය කරනවා නම් ඇතුළට පුරවන පිරවුම් මාධ්‍යත් පිරිසිදු ද්‍රව්‍ය යොදාගෙන පිරවීම කරනවා නම් ඒ වගේමයි හන්දි කිරීමේදී ඒ નિયમિત ආකාරයට එක සමාන කූරක් නිෂ්පාදනය කරන්න ඔබ කටයුතු කරනවා නම් ඔබේ කූරේ දැකුම් කළු බව එහෙම නැත්නම් ඒකේ තියෙන ඒකාකාරී බවත් එක්ක ඒ තියෙන ඇහැට ප්‍රිය ස්වරූපය නිසා ඔබට ඉහළ මිලකට යන්න පුළුවන්. ඊළඟ කාරණාව තමයි කුරුඳු වල රසායනික සංයුතිය කියන්නේ. ඔබ හිතන්න ඔබ කුරුඳු අස්වැන්න නෙලන්න සතියකට හෝ දෙකකට කලින් කෘමිනාශකයක් භාවිතා කළා කියලා. එහෙමත් නැත්නම් දිලීරනාශකයක් භාවිතා කළා කියලා. එහෙමත් නැත්නම් වල්නාශකයක් භාවිතා කළා කියලා. එහෙම භාවිතා කරලා සතියක් හෝ දෙකක් ඇතුළත ඔබ කුරුඳු අස්වැන්න නෙළුවොත් ඔබගේ නිෂ්පාදනයේ මේ රසායන ද්‍රව්‍ය වල යම් යම් කොටස් අන්තර්ගත වෙලා තියෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔබේ නිෂ්පාදනයේට ලොකු බලපෑමක් එකකින් එන්න බොහෝ විට ඉඩකඩ තියෙනවා. ඊළඟ කාරණාව තමයි මේ කුරුඳු වල විස බීජ එහෙමත් නැත්නම් සුද්ධ ජීවීන් එකතු වෙන එක. ඔබ කුරුඳු නිෂ්පාදනය කරන්නේ තෙත වැඩි පරිසරයක නම් එහෙමත් නැත්නම් වැස්ස වැඩි තැනක නම් ඔබ කුරුඳු නිෂ්පාදනය කරන්නේ අනිවාර්යයෙන්ම එහි ෆංගස් එහෙමත් නැත්නම් දිලීර පුස් කියන දේ හැදෙන්න පුළුවන්. අනිත් කාරණාව තමයි ඔබ කුරුඳු නිෂ්පාදනය කිරීමේදී බැක්ටීරියා මගින් ඔබේ කුරුඳු කූරට අපද්‍රව්‍ය එකතු වෙන්න පුළුවන්.
එහෙම බැක්ටීරියා වගේ අපද්‍රව්‍ය එකතු වීම විද්‍යාගාර පරීක්ෂණවලදී බොහෝ දුරට සොයාගෙන තියෙනවා සහ සලකා බලනු ලබනවා ප්‍රධාන බැක්ටීරියා වර්ග දෙකක් පිළිබඳ. ඒ පළවෙනි බැක්ටීරියා වර්ගය තමයි සැල්මොනෙල්ලා කියන්නේ. ඊළඟ බැක්ටීරියා වර්ගය තමයි E. coli කියලා කියන්නේ. ඉතින් මේ වර්ග දෙක කොහොමද ඔබේ නිෂ්පාදනයන්ට එකතු වෙන්න පුළුවන්? ඔබ කුරුඳු නිෂ්පාදනය කරන අවස්ථාවේදී සතෙකුගේ හරි එහෙමත් නැත්නම් මිනිස්සෙක්ගේ හරි මල අපද්‍රව්‍ය මෙම නිෂ්පාදනයන්ට එකතු වීම තමයි මෙම සල්මොනෙල්ලා සහ E. coli කියන බැක්ටීරියා මගින් පෙන්눔 කරන්නේ. ඒ කියන්නේ ඔබ කුරුඳු නිෂ්පාදනය කිරීමේදී යම් යම් අපද්‍රව්‍ය මල අපද්‍රව්‍ය මේකට සතෙක්ගේ මාර්ගයෙන් හෝ එහෙමත් නැත්නම් අපේ අතින් වෙන්නත් පුළුවන්. මේ විදිහට එකතු වුණොත් ඔබේ නිෂ්පාදනයේ විද්‍යාගාර පරීක්ෂණයකදී මෙන්න මේ ගැටලු වලට මුහුණ දෙන්න පුළුවන්. ඉතින් අපි ඉදිරි වැඩසටහන් වලදී ඔබත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද මේ බැක්ටීරියා, දිලීර, ඒ වගේම රසායනික ද්‍රව්‍ය වලින් තොර පිරිසිදු ලස්සන කුරුඳු නිෂ්පාදනයක් සිදු කරන්න කියන දේ පිළිබඳව. ඊළඟ කාරණාව තමයි අද වෙන විට බොහෝ දෙනා කතා කරන දෙයක් තමයි කුරුඳු වලට තියෙන මිල අඩු වෙලා තියෙනවා. ඇයි මේ විදිහට කුරුඳු වලට තියෙන මිල අඩු වෙලා තියෙන්නේ? අපි හිතන විදිහට මේ කුරුඳු වලට තියෙන මිල අඩු වීමට ප්‍රධාන වගකීම් වෙන්නේ අපිමයි. අපි කුරුඳු නිෂ්පාදනය කරනකොට අපි සෞඛ්‍ය ආරක්ෂිතව කුරුඳු නිෂ්පාදනය කරන්නේ නැත්නම් අපි අතින් යම් යම් අඩුපාඩුකම් සිද්ධ වෙනවා නම් එතකොට ඒ නිෂ්පාදනය කරන කුරුඳු අවසානයේදී මහා පරිමාණ අපනයනකරුවන් හරහා පිට රටවල් වලට අපනයනය කිරීමේදී ඔවුන්ට ලොකු ගැටලු ප්‍රමාණයකට මුහුණ දෙන්න වෙනවා. විද්‍යාගාර පරීක්ෂණයකදී මේ කුරුඳු අසමත් වුණොත් එතකොට ඒගොල්ලන්ගේ කුරුඳු වල යම් යම් අපද්‍රව්‍ය තියෙනවා කියන දේ විද්‍යාගාර පරීක්ෂණයකදී තහවුරු වුණොත් ඔවුන්ගේ කන්ටේනර් ගණනක් කුරුඳු ප්‍රතික්ෂේප වෙන්න පුළුවන්. අන්න ඒ විදිහට ප්‍රතික්ෂේප වුණොත් ඔවුන් ලබන පාඩුව කෝටි ගණනක්. ඒ අවස්ථාවේදී ඔවුන්ට පාඩුව පියව ගන්න වෙන්නේ මේ කුරුඳු නිෂ්පාදකයන් වෙන අපෙන්ම තමයි. ඒ නිසා අපිට සිද්ධ වෙනවා ඔවුන්ට පිරිසිදුව සහ සෞඛ්‍ය ආරක්ෂිතව කුරුඳු ලබා දෙන්න. ඔබ මේ අපි කියන ආකාරයට පිරිසිදු කුරුඳු නිෂ්පාදනය කරලා පොලිතින් එකකින් කුරුඳු පිටිය ආවරණය කරලා වෙළඳ පොළට ගෙනියනවා නම් එතකොට වෙළඳ පොලේ කුරුඳු මිලදී ගන්න තැනත්තා තුළ ඔබේ කුරුඳු ගැන පැහැදීමක් ඇති වෙනවා. ඒ වගේම අපි ප්‍රජාවක් විදියට හැමෝම මේ දේ කරනවා නම් කුරුඳු මිලදී ගන්න ඒ ව්‍යාපාරිකයත් පෙළඹෙනවා මේ විදියට ගත්ත කුරුඳු සෞඛ්‍ය ආරක්ෂිතව ගබඩා කරන්න. එතකොට සෞඛ්‍ය ආරක්ෂිතව නිෂ්පාදනය කරලා සෞඛ්‍ය ආරක්ෂිතව ගබඩා කරපු කුරුඳු අපනයන කිරීමේදී කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඒ අවස්ථාවේදී අපනයන කරුවාට පාඩු සිදු වෙන්නේත් නැහැ. එතකොට ඔහුට අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා මේ නිෂ්පාදකයාට ඉහළ මිලක් ලබා දෙන්න. ඒ වගේම ඔබ තුරත් විශ්වාසයක් ඇති වෙනවා මම නිෂ්පාදනය කරන කුරුඳු පිරිසිදුයි. මම නිෂ්පාදනය කරන කුරුඳු සෞඛ්‍ය ආරක්ෂිතයි කියලා. එතකොට ඔබට වුණත් ඕනම තැනක බය නැතුව කියන්න පුළුවන් මම හදන කුරුඳු පිරිසිදුයි. අපේ නිෂ්පාදනයත් 100% පිරිසිදුයි කියලා. අන්නේ දැනුවත්භාවයේ තියෙන ඒ වගේ සවිඥානික කුරුඳු නිෂ්පාදකයන් පිරිසක් එහෙම නැත්නම් දැනුවත්භාවයේ තියෙන කුරුඳු නිෂ්පාදකයන් පිරිසක් මේ රටේ බිහි කිරීම තමයි අපේ ආයතනයේ අරමුණ වෙන්නේ. එසේනම් අපි ඉදිරි වැඩසටහනේදී ඔබත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ කුරුඳු සම්බන්ධයෙන් අපිට යන්න පුළුවන් ඉදිරි පැති මොනවද කියන දේ. ඒ කියන්නේ කුරුඳු යොදාගෙන අපිට නිෂ්පාදනය කරන්න පුළුවන් අග එකතු කිරීමේ නිෂ්පාදන මොනවද කියන දේ පිළිබඳව අපි ඔබත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඊළඟ වැඩසටහනේදී. ඒ නිසා මම ආරාධනා කරනවා ඔබට අපේ වැඩසටහන් පෙළ සමග දිගටම රැඳී ඉන්න කියලාත් ඒ වගේම මේ වැඩසටහන ඔබේ මිතුරෙකුට යවන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේ වැඩසටහනෙන් ඔබ ලබා ගන්නා දැනුම ඔබේ ශේෂ්ත්‍රයට ඔබ උපයෝගී කරගන්න. එසේනම් ඊළඟ වැඩසටහනින් ඔබ හමු මේ බලාපොරොත්තුෙන් මම ඔබෙන් සමුගන්නවා. මම ජේ සිලෝන් සිනමන් සමග ගියාන් අතපත්.